බලමු කොහොමද database එකක් MS Access පාවිච්චි කරලා හදාගන්නේ කියලා. ඉතින් ඔන්න මම අලුත් database එකක් හදාගන්න යන්නේ. ඉතින් අපි කලින් වීඩියෝ එකේ කතා කරපු විදිහට school කියලා තමයි අපි හදාගන්නේ database එක. ඉතින් ඔන්න create කියන එක දාලා අපි මෙන්න මේ විදිහට හදාගන්න අපේ database එක. අපි create කරාම අපිට මුලින්ම මේ වගේ interface එකක් තමයි දකින්න ලැබෙන්නේ. ඉතින් එතකොට අපි මෙතන ඉස්සෙල්ලම table එකේ නම දාගන්න ඕනේ. ඉතින් මේ table name එක අපි rename කරගන්නවා. හරි. table 1 එක open නිසා අපිට දැම්ම rename කරගන්න බෑ. අපි ඉස්සෙල්ලම columns ටික දාගෙන ඊට පස්සේ යම් මේක rename කරගන්න වැඩේට. හරි. මෙතනදී මුලින්ම student ID එක තමයි වැටෙන්නේ. ඒක automatically මෙතනින් හැදෙනවා. ඊළඟට අපිට ඕන වෙනවා data type එකක් දාගන්න. ඉතින් data type එක අපි දාන්න යන ඊළඟට මේ name එක නිසා මම දානවා short text කියලා. ඒ field එකේ නම අපි දෙන්න ඕනේ name කියලා. student ගේ නම තමයි දෙන්නේ. ඊළඟට දෙවෙනි එකට මම දානවා student ගේ birthday එක. එහෙමනම් අපිට ඕන වෙන්නේ date time කියන data type එක. එතකොට මම ඒක select කරලා දාන්නම් birthday කියලා. ඊළඟට අපි හිතමු අපි දාන්න යන්නේ student ගේ city එක කියලා. අපි දාමු city. ඊළඟට අපිට දාන්න පුළුවන් මෙයාගේ gender එක. අපි එක text එකක් දාලා gender කියලා දානවා. right. අපි හිතමු අපි මේ ටික තමයි දැනට පාවිච්චි කරන්නේ කියලා. මේක තමයි අපේ table එක. හරි. දැන් මේ table එකට අපි data කිහිපයක් add කරන්නයි යන්නේ. අපි මුලින්ම student ගේ name එක දාන්න යන්නේ. student ගේ name එක දාගමු. අපි දාමු නිමල්. automatically student ID එක update වුණා. birthday එක අපි දාගමු. මෙතන අපි number එකක් type කරාම අපිට මෙන්න මේ වගේ calendar option එකක් එනවා. එතකොට අපි calendar එකේ මේක හදලා දාගන්න ඕනේ. ඉතින් මම මේ ළඟ තියෙන date එකක් දාගන්නම්. ඊළඟට city එකට ගියාම අපි දාමු මෙයාගේ city එක කොලම්බෝ කියලා. ඊළඟට gender එක මෙයා male. හරි. ඊළඟට අපේ දෙවෙනි student අපිට ID එක automatically increment වෙන නිසා ඒක දාන්න අවශ්‍ය නැහැ. මම දානවා දෙවෙනි එක නයන කියලා. ඒකට අපි යාගේ birthday එක මේ විදිහට අපිට select කරන්න පුළුවන්. ඉතින් මම යාටත් මේ හරියට date එකක් දාගන්නම්. යාගේ city එක අපි දාමු goal කියලා. යාගේ gender එක female. ඉතින් ඔන්න ඔය විදිහට අපිට data enter කරගෙන යන්න පුළුවන් database table එකට. right. ඊළඟට අපි හිතමු ඉතින් මෙන්න මේ විදිහට අපි data table එක හදාගෙන යනවායි කියලා. right. ඊළඟට අපි බලමු තව අලුත් table එකක් හදාගන්නේ කොහොමද කියලා. table අපි මෙතන හැදුවේ student එක අපි හදමු subject table එක. අපිට මෙතන උඩ create කියන tab එකට ගිහිල්ලා table කියන option එකට ගියාම තව අලුත් table එකක් හදාගන්න පුළුවන්. ඒතකොට මෙතනත් ID එක auto increment වෙනවා. අපි ඉස්සෙල්ලම subject ID එකෙන් පස්සේ දාන්නේ subject name එක නිසා short text එකට යන්න. මම දානවා sub_name කියලා. ඊළඟට අපි subject name එකයි subject number එකයි විතරක් දාගමු දැනට. හරි. දැන් පළවෙනි number 1 subject එක අපි දාමු science කියලා. දෙවෙනි subject එක අපි දානවා ICT කියලා. තුන්වෙනි subject එක අපි දාමු mathematics කියලා. ඔන්න ඔය විදිහට ඔයාලට subjects දාගෙන යන්න පුළුවන්. මේක තමයි අපේ subject table එක. right. දැන් මට මේ tables නම් කරන්න ඕනේ. දැන් මේක table 1 table 2 කියලා තමයි තියෙන්නේ. එහෙනම් අපි ඉස්සෙල්ලම මෙතනින් මේ table එක save කරගන්න ඕනේ. save කරන්න යද්දි table එකේ නම දෙන්න කියලා එනවා. ඔන්න මම දෙනවා මේක subject කියලා. දීලා okay කරාම මෙතන subject විදියට වෙනස් වෙනවා. ඊළඟට table 2 එකත් table 1 එකත් මම save කරනවා. අපි ඒකට දානවා student කියලා. ඊට මේක student table එක විදියට save වෙනවා. ඔන්න ඔය විදිහට තමයි database එකේ අපි ඉස්සෙල්ලාම හදාගන්නේ table එක සහ මේකේ columns add කරගන්නේ
rows data add කරගන්නේ. එතකොට අපි තව දෙයක් කියන්න ඕනේ. මෙතන අපිට length එක එහෙම හදා ගන්න පුළුවන්. දැන් අපි data types කිහිපයයි කතා කරේ. currency වගේ data types ඊළඟට yes no එහෙම නැත්නම් අපි කියනවා boolean data types ඒවා අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එක්කම මේ name and caption කියලා දැම්මම මෙතන properties වල name එකට අදාළ caption ඒ වගේ දේවල් අපිට දාගන්න පුළුවන්. ඊළඟට අපිට default value එකක් වුණත් set කරගන්න හැකියාවක් තියෙනවා. දැන් අපි subject table එකකට නිකන් ගිහිල්ලා මම නිකන් මෙතන පෙන්නන්න number කියලා එකක්. අපි නිකන් number කියලා නම් කියලා දාන්නම් මම. ඒතර මේ නම් කියන එකේ මට default value එක set කරන්න පුළුවන්. ඒ කියන්නේ කවුරුත් number එකක් enter කරේ නැත්නම් මම default value එක 20 කියලා දෙනවා. දීලා ගමු okay කරනවා. හරි. දැන් අපේ rows වල columns වල data දාගෙන යනවා මම 12. ඊළඟට මෙතන number එක දාන්නම් මම 10. එතන 15. දැන් ඊළඟ එක default වෙලා තියෙනවා 20 කියලා. හරි. ඔන්න බලන්න මම තව මෙතනට subject එකක් දාන්නම්. අපි දාමු English කියලා. හරි English එක දැම්ම මට ඕන නම් මේක වෙනස් කරගන්න දැක්කද ඊළඟ එක English එක දාද්දි ඊළඟ එක auto 20 වෙනවා. මම මේක 15 කරනවා. ඊළඟට මම මෙතන type කරද්දි බලන්න ඊළඟ එක auto 20 වෙනවා. මම මෙතන දානවා history කියලා. අන්න දැක්කද? auto default value එකක් set වෙනවා number කියන column එකට. right? ඊළඟට මට මේ column එක අනවශ්‍යයි නම් අපිට delete කරගන්න පුළුවන්. මෙතනට ගිහිල්ලා delete field කියන එක right click කරලා delete field කියන option එකට ගිහිල්ලා මේක delete කරගන්න පුළුවන් අපිට. ඒත් එක්කම අපිට මොකක් හරි මේ අපි පාවිච්චි කරන මේ field එකට fix length එකක් දෙන්න පුළුවන්. characters කීයක් අපිට දාන්න පුළුවන්ද කියන එක. ඕක මම ඔයාලට මෙහෙම පෙන්නන්නම්. අපිට මේ gender කියන එකට මම දානවා characters අපිට දාන්න පුළුවන් 1යි කියලා. මම මෙන්න මේකේ මෙන්න මේ gender column එකේ හදනවා length එක 1යි කියලා. හරි. ඔන්න බලන්න දැන් මම මෙතනට ගිහිල්ලා මම දානවා male කියලා. මම type කරාට ළමයි type වෙන්නේ නැහැ. මොකද මේකේ අපි දීලා තියෙන restriction එක character එකක් enter කරන්න පුළුවන් විදියට. දැන් මේකට අපිට F විතරයි ගහන්න පුළුවන්. එතනින් එහාට character එකක් enter කරන්න බෑ. අන්න ඒ විදිහට දැන් phone number වගේ field එකක් ආවොත් අපි ඒක text එකක් විදිහට ගන්න phone number කියන එක phone කියලා දාලා මට මේකේ phone numbers ඉලක්කම් 10ක් අවශ්‍ය වෙන නිසා මම මේක 10 කියලා max length එක අපිට දෙන්න පුළුවන්. ඔන්න ඔය විදිහට data validation කරගන්න පුළුවන් අපිට. වැරදිලා හරි කවුරු හරි 10ට වැඩි enter කරන්න හැදුවොත් එහෙම enter කරන්න බෑ. ඉතින් ඒක මම අර පළවෙනි වීඩියෝ එකේ කතා කරපු accuracy එක ආරක්ෂා කරගන්න එක හොඳ ක්‍රමයක්. ඊළඟට මෙන්න මෙතනින් validation ගිහිල්ලා අපිට මේ validation rules එහෙම fields වලට හදන්න පුළුවන්. එතකොට මෙතන validation rules හැදුවම අපේ data දැන් අපි හිතමුකෝ phone number කියන එක exactly 10 වෙන්න ඕනේ කියලා. එහෙනම් මෙන්න මේ validation rules වලට ගිහිල්ලා අපිට මෙතන ලියන්න පුළුවන් අපේ expression එකක් අපේ phone number එක exactly 10 digits තියෙන්න ඕනේ කියන එක. හරි අපි ඉතින් ඒ validation process එක ගැන ඉස්සරහට වීඩියෝ එකක කතා කරමු. ඉතින් ඊළඟ වීඩියෝ එකේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ database access එක කොහොමද තව ඉස්සරහට එක functionalities එක භාවිතා කරන්න කියන එක. විශේෂයෙන් අපිට බලන්න තියෙනවා මේ table එක මෙන්න මේ view කියන එක ගැන. view එකක් කොහොමද අපි design කරගන්නේ කියන එක අපි ඊළඟ වීඩියෝ එකේ කතා කරමු.